හරි අපි හතරවෙනි ප්‍රැක්ටිකල් එකට අවශ්‍ය බඩපොළ අත කියවමු. ඉතින් අපිට අවශ්‍ය කරනවා වගේ වෙනදට අවශ්‍ය වගේ Arduino එක බ්‍රෙඩ් බෝඩ් එක ඕන කරනවා. ඒ වගේම අපි මම කිව්ව මැග්නටික් ෆීල්ඩ් එකත් එක්ක වැඩ කරන්නේ. එතකොට අපිට ඕන කරනවා රීඩ් ස්විච් එක කියලා එකක්. මේ තියෙන්නේ රීඩ් ස්විච් එක. ඔයගලන්ට පේනවද මෙන්න මේ වගේ පොඩි මේවා දෙකක් තියෙනවා. මේ අග්‍ර දෙකක් මේ වීදුරුව ඇතුලේ තියෙනවා. මේක ඇත්තටම වීදුරුව මේ වීදුරුව ඇතුලේ මේ පොඩි අග්‍ර දෙකක් තියෙනවා පේනවා. ඒ දෙන්න ඇත්තටම මේ වෙනකොට මේ ඈත් වෙලා ඉන්නේ මේ වෙනකොටත් ඒ දෙන්න ඈත් වෙලා ඉන්නේ ලං වෙලා වගේමයි පේන්නේ. පොඩි හිරසක් තියෙන්නේ කාන්දමක් දීපු ගමන් ඒ දෙන්න ලං වෙනවා. පොඩි කාන්දම් කැල්ල තියලා බලමු. අන්න මෙන්න එහෙම තියලා තියෙන්නේ. දැන් නම් ඒගොල්ලෝ ලං වෙලා කිසිම අපිට ඇහැට පේන වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. අතට නම් පොඩි වෙනසක් දැනෙනවා. මේ අතට පොඩි වෙනසක් තියෙනවා. ඒකෝර මේ තියෙන සාමාන්‍ය මීඩියම් සයිස් එකේ මේ රීඩ් ස්විච් එක. මේ තියෙන්නේ ස්මෝල් රීඩ් ස්විච් එක. ඉතින් මේ දෙකම එකයි. ඇත්තට මේක නම් ටිකක් ගණන් වුණා. ඇයි දන්නේ නැහැ. මේ 200 ගණක් වුණා. 280ක් විතර සාමාන්‍ය සෙන්සර් Arduino සෙන්සර් එකකුත් සාමාන්‍ය පොඩි ගණක් වගේ තමයි වෙන්නේ. මේ රීඩ් ස්විච් එක නම් ටිකක් ගණක් ගියා. මේ රුපියල් 100ට 200 වගේ ගන්න පුළුවන් උපරිම සෙන්සර් එකක්. එහෙම සාමාන්‍ය එච්චර ලොකු ගාණක් වෙන්නේ නැහැ. ඉතින් මේ අපිට අද ඕන කරනවා බසර් එකක් පැසිව් බසර් එකක්. මොකක් මේ ඇත්තටම පැසිව් බසර් එකක් කියන්නේ මොකක්ද? ඇත්තටම ඇක්ටිව් බසර් සහ පැසිව් බසර් කියලා බසර් වර්ග දෙකක් තියෙනවා. ඉතින් මේ පැසිව් බසර් කියන්නේ මෙන්න මේ බසර් එකට. ඉතින් මේ බසර් එකේ මෙන්න මේ පිටිපස්සේ පොඩි කොළ පාටින් වගේ මෙන්න මේ වගේ PCB කැල්ලක් තියෙනවා මේ පැසිව් බසර් එකේ. මේ තියෙන ඇක්ටිව් බසර් එක. ඇත්තට මේ මගේ ඇක්ටිව් බසර් එකේ මේ අඬු දෙක කැඩිලා මේ එළියට එන පින් අවුට් දෙක කැඩිලා මෙන්න මේ වගේ කළු පාටින් හදපු මොකක් හරි මේ වගේ මේකක් තමයි තියෙන්නේ. ඉතින් මේ දෙකේ පොඩි වෙනසක් තියෙනවා. මොකක්ද ඒ වෙනස කියලා අපි බලමු. ඇත්තට මගේ මේක කැඩිලා නිසා මම පාවිච්චි කරන්නේ වෙන වර්ගයක එකක්. මම මේකේ වෙනසක් නැහැ. මේකේ තියෙන අර මේක පින් විතර පින් දෙකයිනේ තියෙන්නේ. මේකට ගහන්න අමාරු නිසා මේ වගේ පොඩියට හදපු එකක් කිසිම වෙනසක් නැහැ මේකේ. මේක ඇක්ටිව් බසර් එකක් සහ මේක පැසිව් බසර් එකක්. මේ තියෙන්නේ මේකම තමයි. මේ මගේ කැඩිච් එක වගේ මේකක් තමයි මේ. හරි අපි දැන් මේ දෙකේ වෙනස පොඩ්ඩක් ඔයාලට පෙන්නන්න හදන්නේ මම. මේකේ මේ ධන පැත්ත මම මෙහෙට හිටින මේ පොඩ හයි කරගන්න. හරි. ඊට පස්සේ මේකේ ඍණ පැත්තත් ඒ විදිහට දෙකම එක පැත්තට තියෙන විදිහට හදාගන්න. හරි. මෙන්න මෙහෙම ඊට පස්සේ මම දැන් Arduino එකෙන් පොඩ්ඩක් මේකට පවර් එක දීලා බලන්නම්. මේ අපේ ඇක්ටිව් බසර් එකටයි පැසිව් බසර් එකටයි මේ මොකද්ද වෙනස කියලා අපි මේකේ බලමු. දිග කේබල් දෙයක් ගන්නකො. හරි මේ දෙන්නගෙන් මම නිල් එක ගහනවා 5 වෝල්ට් එකට ග්‍රවුන්ඩ් එක ගහනවා සුදු එක ගහනවා ග්‍රවුන්ඩ් එකට. ඉතින් දැන් අපේ ග්‍රවුන්ඩ් එක තමයි මේ පැත්තේ තියෙන්නේ. මෙන්න මෙයාගේ මේ පැත්තේ තියෙන්නේ. මේ තියෙන්නේ ඇක්ටිව් බසර් එක. ඉතින් අපේ ඇක්ටිව් බසර් එක ඔන්න සම්බන්ධ කරාම වෙනස බලන්න. දැක්කද? මේක ගහපු ගමන් මේකේ සද්දයක් එනවා. ඇත්තට මේක මේ එක පැත්තක මේ පොඩි ස්ටිකරයක් ගහලා තිනවා මේ ඇයි කියලා ඕගලන්ටම තේරෙයි. මේ බලන්න. මේ ස්ටිකරේ ගලවනකොට දැක්කනේ සද්දේ ගොඩක් වැඩි. ඒක නිකන් අනට අවුල්. මේ ඇත්තට මොනිටර් එකක් මේ කම්පියුටර් එකක් ඇතුලේ තියෙන්නේ මෙන්න මේ જાතිය ඇක්ටිව් බසර් එකක්. ඔන්න දැන් මම පැසිව් බසර් එකට අපේ මේ කනෙක්ට් කරන්න යන්නේ. මේ බලන්න පැසිව් බසර් එකේ තියෙන වෙනස. දැක්කද? කිසිම සද්දයක් නැහැ ඒකේ. දැක්කද මම මෙහෙම කරන නිසා තමයි පොඩි සද්දයක් එන්නේ. නැත්තම් මේ කිසිම සද්දයක් නැහැ. හරි. දැන් හැබැයි අපිට පාවිච්චි කරන්න තියෙන්නේ මෙන්න මේ જાතියේ පැසිව් බසර් එකක්. ඇයි කොහොමද මේ පැසිව් බසර් එක පාවිච්චි කරන්නේ? අයි අපි මේක පාවිච්චි කරන්නේ කියලා ඔයගලන්ටම තේරෙවි. හරි. එහෙනම් අපි දැක්කපු විදිහට 8 වෙනි පින් එකට අපි සාකච්ඡා කරන්න මෙතනට ආවේ. 8 වෙනි පින් එකට මේ බසර් එකේ අපි බීජ බසර් එකේ ධන පැත්ත සෙට් වෙනවා. ඒ වගේම අපිට Arduino එක ඔෆ් කරනවා. හරි. ධන පැත්ත සෙට් වෙනවා. ඊට පස්සේ අනිත් පැත්ත මොකද කරන්නේ? අනිත් පැත්ත ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරනවා. ගෙවම අපිට පින් එක පේන්නේ. හරි. මෙන්න මේක ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරනවා. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ අපි 9 වෙනි පින් එක. 9 වෙනි පින් එක කොහොමද එන්නේ?
අපි මෙන්න මේ රීඩ් ස්විච් එක පොඩ්ඩක් ඈතට වෙන්න හයි කරගන්න. මොකද ඒක පොඩ්ඩක් පහසුයි අපිට. මෙන්න මේ විදිහට මම රීඩ් ස්විච් එක හයි කරගන්නවා. දැන් ඒක මහත නිසා අපි මෙහෙම හයි කරගමු. දිග නිසා. මේක වීදුරු එකක් ඉතින් පොඩ්ඩක් පරිස්සමින් කරන්නත් ඕනේ. මේ මගේ ඉතින් එක පැත්තක් හැපේ කැඩලා තියෙන්නේ මොකක් හරි. හරි. මෙන්න අපි රීඩ් ස්විච් එක හයි කරගන්නවා. රීඩ් ස්විච් එකේ එක පැත්තක් අපි PWM pin 9 වෙනි එකට හයි කරගන්නවා. PWM කියන අර මම පෙන්නුවේ නූඩල්ස් කැරල් වගේ තියෙන මෙන්න මේක. මෙන්න මේ පින් එක අපි 9 වෙනි පින් එකට සම්බන්ධ කරගන්නවා එක පැත්තක්. හරි. මෙන්න අපි එක පැත්තක් සම්බන්ධ කරගත්තා 9 වෙනි පින් එකට. ඒ 9 වෙනි පින් එකෙන්ම එක පැත්තක් එකක් යනවා ග්‍රවුන්ඩ් එකට 10k රෙසිස්ටර් එකක් එක්ක. අපි යනවා ඒක යවනවා අපි ග්‍රවුන්ඩ් එකට. මෙන්න මේ විදිහට අපි ග්‍රවුන්ඩ් එකට යවුවා යාව. හරි. ඊට පස්සේ මේ රීඩ් ස්විච් එකේ ඉතුරු පැත්ත කොහෙද යවන්නේ? ඉතුරු පැත්ත 5 වෝල්ට් වලට යවනවා. ඇත්තට මේක ස්විච් එකක් නේ. එතකොට මේක කට් වෙන්නයි මේ වෙන්නේ. පවර් එකක් දෙන්න ඕනේ. ස්විච් එකක් වැඩ කරන විදිහටමයි. අපි 5 වෝල්ට් ස්විච් එකට 5 වෝල්ට් ලබා දෙනවා. මෙන්න මේ විදිහට. හරි. දැන් අපි ෆිසිකලි මේව සම්බන්ධ කරලා ඉවරයි. මෙයාගේ වෙනසත් මට පෙන්වන්න තියෙනවා. ඉතින් මම මේ විජුවල් එක පෙන්වන්නේ නැහැ. සද්ද වෙනස් වෙන එක පොඩ්ඩක් නිවැරදිව වහගන්න. මේ විජුවල් එක පෙන්වන්න විදිහක් නෑ මට කෝඩ් එක රන් කරනකොට. හරි. එහෙනම් අපි යමු කෝඩ් එකට.